Welcome guys, SL Tech Channel YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Airtel users ලට 8GB free data ලබා ගන්න පුළුවන් තවත් සුපිරි ක්‍රමයක් ගැන. ඉතින් ඔයා අපේ channel එකට තාම අලුත් කෙනෙක් නම් දැන්ම channel එක subscribe කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. හරි, එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ Airtel ආයතනය විසින් ලබා දෙන ෆ්‍රී ඩේටා ලබා ගන්න ඔයාලට ෆලෝ කරන්න තියෙන ස්ටෙප්ස් කිහිපයක් තියෙනවා. හරි, අපි දැන් බලමු මොනවද ඒ ෆලෝ කරන්න තියෙන ස්ටෙප්ස් කියලා. ඉතින් ඔයාලා ඒකට ඔයාගේ ෆෝන් එකේ Play Store එකෙන් හරි App Store එකෙන් හරි My Airtel app එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕන. හරි, ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ ඇප් එකට ඔයාලා රෙජිස්ටර් වෙන්න ඕන. ඉතින් මෙහෙම රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ යාළුවන්ට මේ ඇප් එක ෂෙයා කරන එක. ඉතින් යාළුවෙක් කෙනෙක්ට හරි යාළුවෝ කිහිප දෙනෙක්ට හරි මේ ඇප් එක ෂෙයා කරලා ඒ යාළුවා ඔයාගේ ලින්ක් එකෙන් ගිහිල්ලා මේ Airtel app එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒ යාළුවට GB 8ක් සහ ඔයාට GB 5ක් ලැබෙනවා. ඉතින් මේ ඔයාට මේ GB 5 ලැබෙන්න ඔයා ලින්ක් එකේ ආපු යාළුවා Airtel app එක ඩවුන්ලෝඩ් කරගත්තට මදි. ඒ ඇප් එකට මේ රෙජිස්ටර් වෙන්න ඕන. ඉතින් එහෙම කරාට පස්සේ තමයි ඔයාට මේ 5GB හම්බෙන්නේ. ඉතින් මේ මෙතඩ් එක මගින් ඔයාට GB 5ක් සහ ඔයා ලින්ක් එකේ ආපු යාළුවට GB 8 බැගින් හම්බෙනවා. ඉතින් ඔයාලට මේ මෙතඩ් එක පාවිච්චි කරලා ඇති තරම් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පුළුවන් තරම් ඔයාගේ Airtel app එකේ ලින්ක් එක ඔයාලගේ නිව් යූසර්ස් ලට ෂෙයා කරන එක. ඒ කියන්නේ කලින් Airtel app එක ඩවුන්ලෝඩ් කරගෙන නැති යාළුවන්ට ඒ ඇප් එකේ ලින්ක් එක ෂෙයා කරන එක. ඉතින් ඒ ෂෙයා කරලා ඒ යාළුවා මේ ඇප් එකට රෙජිස්ටර් වෙද්දි ඔයාට ෆ්‍රී ඩේටා හම්බෙනවා. ඉතින් මේ මෙතඩ් එක ඉවර වෙන්න කලින් ඔයාලා try කරලා බලන්න. ඉතින් ඔයාලට මේ මෙතඩ් එකේදී අනිවාර්යෙන් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් අද වීඩියෝ එක කොහොමද? අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්නත් අමතක කරන්න එපා. හරි, එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. තවත් මේ වගේම බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.